ශ්‍රී ලාංකික අභිමානයේ නිදහස, ආගමික සංස්කෘතික සහජීවනය එක් රටක එක ජාතියක් ලෙස අභිමානයේ 78 වසරකට හිමිකම් ඇති ලාංකික අප අපගේ පෙරගමන් වසරකට ආවඩා ආයුබෝවා. ශ්‍රී ලාංකිකත්වය මතු කරමින් නිදහස් නිවහල් රටකට ජාතිය ආගම පස කළා. එක් එක් ජාතියක් ලෙස අපගේ අනන්‍යතාවය ලොවක් ඉදිරියේ පෙන්වා අවසන්. සැබෑ නිදහස තුළ ඇත්තේ ජාතිය හෝ ආගම නොවේ. ඒ එකමුතුකම අද අප මෙලෙස භුක්ති විඳිනමු. මේ පොළවේ මිහිදන් වුණ ඒ විරුවන් අප හද තුළ සදා අමරණීයයි. අපි එක්ව නැගිටිමු.